සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලට මතක ඇති අපි C# ගැන තමයි කතා කරන්නේ. මීට කලින් වීඩියෝ එකේදී අපි කතා කරා variables ගැන. අද අපි කතා කරන්නේ මේ C# වල තියෙන data type ගැන. ඔයාලට මතක ඇති data type ගැන අපි variable කතා කරන වීඩියෝ එකේදී නිකන් උඩින් වගේ සාකච්ඡා කරා. නමුත් අපිට ඒක අවශ්‍ය වුණා තනිකර දිග වීඩියෝ එකකින් සාකච්ඡා කරන්න. ඒ නිසා අද වීඩියෝ එක අරන් ආවා data type ගැන. right data type ගැන කතා කරන්න යන්න කලින් මම ඔයාලට දෙයක් කියන්න ඕනේ. අපි data type ගැන ඉගෙන ගන්න ලේසි වෙන්න මේ data type ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කර ගන්නවා. එකක් තමයි numeric data type. ඒ කියන්නේ numbers විතරක් store කරන data type. අනිත් එක තමයි අකුරු වචන වාක්‍ය වගේ store කරන data type විදිහට. right. අපි එහෙනම් ගිහින් බලමු කොහොමද මේ data type බෙදාගන්නේ කියලා. right. මුලින්ම අපි numbers ගැන කතා කරනවා. numbers කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් numeric data type කියන්නත් පුළුවන්. ඔයාලට ලේසි වෙන්න මම numbers කියලා ගන්නම්. මේ numbers උත් අපි බෙදනවා කොටස් දෙකකට. අපි මුලින්ම කොටස් ප්‍රධාන වශයෙන් බෙදුවා දෙකකට. ඊට පස්සේ numbers කියන එකත් ආයෙ අපි කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි integer data type. මේකෙදි අපි මේ integer data type වල store කරන්නේ දශම සංඛ්‍යා නොවන පූර්ණ සංඛ්‍යා. ධන හෝ ඍණ පූර්ණ සංඛ්‍යා අපි මේකේ store කරනවා. උදාහරණයක් විදිහට int long කියන data type දෙක ගන්න පුළුවන්. අපි ඔය ගැන කතා කරමු. දෙවෙනි කොටස තමයි floating point numbers. ඒ කියන්නේ මේකෙදි අපි පාවිච්චි කරන්නේ දශම සංඛ්‍යා store කරන්න ධන හෝ ඍණ දශම සංඛ්‍යා store කරන්න. මේකෙදි example එකක් විදිහට float සහ double කියන data type දෙක ගන්න පුළුවන්. හරි. ඊළඟට float සහ double අතර වෙනස float වල දශම ස්ථාන 6ක් 7ක් store කරගන්නවා. double වල දශම ස්ථාන 15ක් store කරගන්නවා. ඊට පස්සේ අපි කතා කරන්න යනවා character, string and booleans කියන data type තුන. මුලින්ම character කියන්නේ මේකෙදි ඒ කියන්නේ මොකක් හෝ එක අකුරක් මේකෙදි අපිට store කරගන්න පුළුවන්. example එකක් විදිහට cha කියන data type එක ගන්න පුළුවන්. ඊළඟට string ගැන කතා කරන්න යමු. string කියන්නේ මේකෙදි group of word. ඒ කියන්නේ වාක්‍යයක්, වචනයක්, අකුරු කිහිපයක එකතුවක් කියලා ගන්නත් පුළුවන්. අකුරු කිහිපයක් අපිට මේකෙදි එකට store කරගන්න පුළුවන්. example එකක් විදිහට තියෙන එකම එක data type එකයි. ඒක තමයි string කියන data type එක. ඊට පස්සේ booleans වල store කරන්නේ true or false කියන values දෙක විතරයි. කියන්නේ පරිගණකයට තේරෙන භාෂාවෙන් කියනවා නම් එක හෝ බිඳුව store කරගන්නවා. මේකට එකම data type එකයි තියෙන්නේ bool කියන data type එක. හරි. ඊට පස්සේ මෙතනදී ඔයාලට පොඩි image එකක් දීලා තිනවා. මේකෙදී අපි කලින් දැන් කතා කරපු data type වල size එක බලා ගන්න පුළුවන්. int වල byte 4කුත් එහා පැත්තෙන් description එකේ දීලා තියෙනවා යම් ප්‍රමාණයක් මේකේ value store කරගන්න පුළුවන් වෙන. ඇත්තම කියනවා නම් මට මේ අංකේ කියවන්න දැනෙන්නේ නැහැ. ඒ තරම් විශාල ප්‍රමාණයක් store කරගන්න පුළුවන්. long වල byte 8ක් store කරගන්නවා. ඊට පස්සේ ඒ description එකේ දීලා තියෙනවා ඒකේ range එක store කරගන්න. float වල byte 4කුත් ඒ වගේම double වල byte 8කුත් store කරගන්නවා. අපි digits ගැන කතා කරා 6ත් 7ත් දක්වා float store කරනවා. double decimal 15ක් store කරගන්නවා. bool එක bit එකයි අපි කතා කරා ඒ ගැන. cha වල byte 2යි. ඒ කියන්නේ එක character එකක් එක letter එකක් store කරගන්න පුළුවන්. මේකෙදි විශේෂ කාරණාවක් තියෙනවා single quotation වල තමයි අපි මේ cha වල data type store කරගන්නේ. string වල 2 byte per character. ඒ කියන්නේ එක character එකකට byte දෙක ගන්න store කරගන්නවා. මේකෙදි අපි double quotation දාලා තමයි data store කරගන්නේ. හරි. එහෙනම් අපි මෙතනින් එහා පැත්තට code එකට ගිහිල්ලා බලමු මේවා කොහොමද අපි හදාගන්නේ කියලා. හරි. මම code එකට ඇවිල්ලා තියෙනවා මෙතන. මම මුලින්ම අපි කතා කරපු පිළිවෙලටම data type create කරගන්නම්. මට පුළුවන් integer කියලා මේ විදිහට int කියලා type කරලා මේකට identifier name එකක් දීලා සමානයි කියලා මොකක් හරි මේ විදිහේ ගාණක් දෙන්න. පූර්ණ සංඛ්‍යාත්මක ගාණක් දශම සංඛ්‍යාවක් නැතුව. ඊට පස්සේ අපි කතා කරා long ගැන. long වලදී අපිට මේ විදිහට long කියලා පාවිච්චි කරන්න පුළුවන්. මම l කියලා දෙන්න සමානයි. අපිට පුළුවන් දශම නොවන මොකක් හෝ අංකයක් මේ විදිහට මෙතෙන්ට දෙන්න. හැබැයි අවසානයේට L අකුර මේ විදිහට type කරන්න ඕනේ. capital L අකුර අවසානයේට අනිවාර්යෙන් type කරන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරා floating point number ගැන.
ඒකෙදි අපිට float කියන එක පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට. මම f කියලා ගන්නම් සමානයි. අපිට පුළුවන් මේ විදිහට දශම සංඛ්‍යාවක් තියන්න. මේකෙදි මතක් කරලා අවසානෙට f අකුර ටයිප් කරන්න ඕනේ. ඉවර වෙන තැනට capital F. ඊට පස්සේ ඩබල් ගැන කතා කරා අපි. මේ විදිහට ඩබල් කියලා පාවිච්චි කරන්න පුළුවන්. d සමානයි. අපිට පුළුවන් මොනවා හරි දශමාගයක් මේ විදිහට ස්ටෝර් කරගන්න. ඊට පස්සේ අපි කතා කරේ කැරක්ටර් ගැන. චා මට පුළුවන් c කියලා ගන්න සමානයි. මේකෙදි අපි තනි උඩු කොමා පාවිච්චි කරනවා. එක කැරක්ටර් එකක් අපිට මේක ඇතුළතදී පාවිච්චි කරන්න පුළුවන්. මොකක් හෝ මං මේ විදිහට t කියලා ගන්නම් semicolon එක. ඊට පස්සේ අපි string ගැන කතා කරා. string වලදී අපිට පුළුවන් සම්පූර්ණ වචනයක්ම ස්ටෝර් කරගන්න මේ විදිහට. මම මේ විදිහේ දෙයක් ටයිප් කරගන්නවා. අවසාන වශයෙන් අපි කතා කරා boolean ගැන. මට පුළුවන් bool කියලා ටයිප් කරගන්න. මම b කියලා ගන්නම් සමානයි. මට පුළුවන් true කියලා පාවිච්චි කරන්න. ඒ වගේම මට පුළුවන් bool මම b1 කියලා ගන්නම් සමානයි false කියලා ටයිප් කරන්න. මෙන්න මේ අගයන් දෙක විතරක් අපිට පාවිච්චි කරන්න පුළුවන් boolean වලදී. හරි. ඊට පස්සේ අපිට මේ විදිහට පහලට ඇවිල්ලා console එකේ අපිට print කරගන්න පුළුවන් අපිට මේවා අපි හදාගත්ත values print කරගන්න පුළුවන්. මම පළවෙනියට x print කරන්න කියන්නම්. ඊට පස්සේ මම මේකේ කොපියක් කරගන්නම් වෙලා යන නිසා. ඊට පස්සේ මම මෙතන අගේ වෙනස් කරනවා l වලට l print කරන්න කියනවා. ඊට පස්සේ f ওই විදිහට අපිට කියන්න පුළුවන් පහලින් print කරන්න කියලා. ඊට පස්සේ c අන්තිමට s ඊට පස්සේ මට පුළුවන් b ටයිප් කරගන්න. ඊට පස්සේ අපි තව එකක් දාලා b1 print කරන්න කියමු. ඔන්න ඔය විදිහට අපිට අපි හදාගත්ත variable වල value print කරන්න පුළුවන්. දැන් අපි මේක පොඩ්ඩක් run කරලා බලමු. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී අපි දාපු වගයන් print වෙලා තියෙනවා. හරි. ඉතින් මං හිතනවා data type ගැන ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි දැනට මේ data type ගැන විතරයි කතා කරන්නේ. තව ඉදිරියේදී තව විශේෂ වෙච්ච data types ගැන අපි සාකච්ඡා කරනවා. දැනට ඔයා මේ ටික practice කරන්න. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් ඉක්මනටම හම්බෙමු.